ආයිබෝවන් කියලා මගේ YouTube channel එක සාදරයෙන් පිළිගන්නවා. අද මම කියලා දෙන්නේ නැහැ CapCut එක කොහොමද වෙබ් එකේ පාවිච්චි කරන්නේ. ඒ කියන්නේ කම්පියුටරේ කොහොමද වැඩ කරගන්නේ කියලා. එහෙනම් අපි වැඩි කතා කරමු වීඩියෝ එකට. ඔයා මගේ channel එක අලුත් කියන පහල තියෙන අතුපත් subscribe බටන් එක ක්ලික් කරලා එහා පැත්තේ තියෙන මුචි notification bell එක නැත්නම් ඕක අමතක කරන්න එපා. දැන් යමු අපි වීඩියෝ එකට. මුලින්ම ඔයා Google එක ඕපන් කරගන්න. මම මේ දේ මගේ Google එක ඕපන් කරගත්තා. ඔයා මේ සර්ච් කරන්න CapCut web කියලා. මේ තියෙන්නේ වෙබ්සයිට් එක. ඔයා මේ වෙබ්සයිට් එක ඕපන් කරගන්න. ඔයාට ඩිස්ප්ලේ වෙන ඇති මේ වෙබ්සයිට් එකේ URL එක. ඊට පස්සේ ඔයා get started for free දෙන්න. හරි මේ විදිය ලෝඩින් වෙනවා. ඊට පස්සේ ඔයා brand කියන එක දෙන්න. ඊට පස්සේ create දීලා ආයෙත් මේ විදිය ලෝඩ් වෙනවා. ඊට පස්සේ ඔයා login වෙන්න. මම login Google දෙනවා. හරි මම ඉතින් Gmail එකෙන් login වෙනවා. හරි මේ විදිය login වුණා මං. දැන් ඔයාලට message එකක් එයි. හරි දැන් message එක මම මෙතන social media දෙනවා. ඔයාලට ඕන එකක් දෙන්න පුළුවන්. දැන් මම confirm දෙනවා. හරි ඊට පස්සේ ඔයාලට file එක drag and drop කරගන්න පුළුවන්. මම ඒක උඩ click කරලා photos ටිකක් දාගන්නවා. මම photos තුනක් upload කරගන්නවා. හරි මේ ඉතින් successful කියලා ආවා. මම එක යට drop කරගන්නවා. ඊට පස්සේ text එකක් add කරන්න ඕන T එක ළඟට යන්න. ඊට පස්සේ text එයි මම trending එකක් තෝරගන්නවා. හරි මම මේක තෝරගෙන ආයෙ drop කරගන්නවා timeline එකට. හරි මම මෙතන iPhone 13 Pro කියලා type කරගන්නවා. හරි type වුණා. ඊට පස්සේ මම text template වලින් subscribe කියන එක දාගන්නවා. මේක තියෙන subscribe icon එක මම මෙතන drop කරගන්නවා. හරි මම drop කරගෙන පොඩ්ඩක් අයිනට කරගන්නවා. හරි වට ස්ටිකර් ඇඩ් කරගන්න පුළුවන්. හරි මම ඔයගොල්ලන්ට ස්ටිකර් එකක් ඇඩ් කරලා පෙන්නන්න. මම මෙතන drop කරගන්න ස්ටිකර් එක. හරි මම මේ ස්ටිකර් පොඩ්ඩක් උඩට ගෙනියනවා. හරි මම එතින් තියාගන්න. ඊට පස්සේ transition ඇඩ් කරන්න පුළුවන්. මම එකක් තෝරගන්න transition. මම ඒක තෝරගෙන drop කරගෙන බලන්න. drop වෙන්න එතන media එක add කරන්න ඕන හින්දා. හරි දැන් මම media වලට යනවා. media වලින් laptop එක වෙන් තියා ගන්නවා. හරි. එතන තියාගෙන දැන් transition එකක් add කරලා පෙන්නන්න. හරි. දැන් ඔයාලා පේනවා ටික ඒක add වුණා. දැන් මම ඕන play කරලා පෙන්නන්න. හරි මම පොඩ්ඩක් play එක නවත්තලා subscribe එක පොඩ්ඩක් මෙන්න. හරි. ආයෙ මම ඕන play කරලා පෙන්නන්න. හරි මම filter set කරන්න නෑ දැන්. මෙතන filters මම filter set කරන්නේ. තව තියෙන effects මම effects එකක් add කරලා පෙන්නන්න. හරි මම එකක් තෝරගන්න. හරි මම මේක තෝරගන්නවා. effects එක තියාගන්න. තාම loading වෙන එක.
තාම loading. හරි ඇඩ් වුණා. දැන් මම ආයේ ඕගොල්ලෝ ප්ලේ කරලා වෙන්නන්න. ඔයගොල්ලෝ වෙන ඇටි අමුතු ඩිසයින් එකක් කරලා ගින්නර හැලි මෙහෙට යනවා වගේ. මම එක්ස්පෝර්ට් දෙනවා. ඔයාලට උඩ පේන ඇටි එක්ස්පෝර්ට් කියලා අයිකන් එකක් තියෙනවා. මම ඒක උඩ ක්ලික් කරගන්නවා. හරි ඊට පස්සේ ඔයාලා නේම් එකක් ඉල්ලනවා. මම ටෙස්ට් කියලා දීලා එක්ස්පෝර්ට් කරගන්නවා. හරි මේ විදිහේ තමයි එක්ස්පෝර්ට් වෙන්නේ. ෆෝන් එක වගේම තමයි හරිම ලේසි. 150යි. මේක ටියුටෝරියල් ටිකක් ගෙන දෙන්නම් මම ඔයගලන්ට. තාම 67යි. හරි එක්ස්පෝර්ට් වුණා. මම දැන් ඔයගලන්ට ප්ලේ කරලා පෙන්නන්න. මම මියුසික් එක ඇඩ් කරේ නෑ. මම පස්සේ වීඩියෝ එකේ මියුසික් ඇඩ් කරන විදිය කියා දෙන්නම්. මම මේ වීඩියෝ සමාප්ත කරනවා. අලුත් දවසක ක්‍රියාවක් තමයි